ඔන්න අදත් අපි අරන් යන්නේ Word application එක ගැන episode එකක්. කලින් episode එක ඔයාලා බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් දැම්ම ගිහලා episode එක ගැන බලන්න. interface එක ගැන අපි කතා කරා. ඒ වගේම තමයි අපේ කලින් වීඩියෝ එකට ගොඩක් හොඳ ප්‍රතිචාර ලැබුණා. අපි විශ්වාස කරනවා office package එක ගැන ඉගෙන ගන්න කැමති අයට මේ වීඩියෝ series එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. අද අපි කතා කරන්න යන්නේ documentation එකට අදාළ වෙන text formatting ගැන කතා කරන්න. ඒ වගේම Word application එක ගැන විතරක් නෙමෙයි අපේ YouTube channel එක ඔයාලට පුළුවන් YouTube කරන හැටි Adobe Premiere Pro, Adobe Photoshop වගේ tutorials ගොන්නක් බලා ගන්න. හරි එහෙනම් වැඩි කතා නොකර අපි යමු අපේ වීඩියෝ එකට. මම සෙනු. Let's go. ඉතින් සුපුරුදු පරිදි ඔන්න මම යනවා මගේ Word application එක open කරගන්න. මම යනවා මගේ start menu එකට ගිහලා ඒකට click කරලා මගේ Word application එක මම මෙන්න මේ විදිහට හොයා ගන්නවා. Here we go. ඉතින් මෙන්න මේ විදිහට තමයි Word application එක open කරාම අපිට interface එක විදිහට පේන්නේ. ඉතින් ඔයාලට පුළුවන් blank document එකක් open කරගන්න. මෙන්න මේ home tab එකේ තියෙන මෙන්න මෙතන icon එකනොත් ඒ වගේම new button එකට ගිහිල්ලත් අපිට මෙන්න මේ blank document එක open කරගන්න පුළුවන්. මම කලින් ඔයාලට කිව්වා වගේ අද අපි යන්නේ text formatting ගැන කතා කරන්න. ඉතින් මේ text formatting ගැන කතා කරද්දී අපිට අවශ්‍ය වෙන group එකක් තමයි මෙන්න මේ font කියන group එක. font කියන group එක තියෙන්නේ home menu එකේ. ඉතින් අපි බලමු කොහොමද මේ font group එකේදී basic text format එකක් කරගන්නේ කියලා. හරි මම දැන් මෙතන පොඩි text එකක් type කරගන්න මෙන්න මේ විදිහට. right මෙන්න මේ විදිහට මම text එකක් type කරගත්තා. දැන් මට ඕනේ මෙන්න මේ text එක type කරගත්ත එක font එක වෙනස් කරලා බලන්න. ඉතින් මේ font එක වෙනස් කරන්නේ මෙන්න මෙතන තියෙන drop icon එකෙන් අපිට පුළුවන් මෙතන තියෙන ඕනම template එකක් use කරලා අපේ font එක වෙනස් කරගන්න. ඉතින් විශේෂයෙන් මතක් කරගන්න ඕනේ ඔයාලට අපිට මේ font එක use කරගන්න ඕනේ නම් අපිට අවශ්‍ය වෙනවා මෙන්න මෙතන තියෙන අපි type කරගත්ත text එක highlight කරගන්න. highlight කරගෙන ඉවරුණාන් පස්සේ තමයි අපිට පුළුවන් මෙන්න මේ font එක change කරගන්න. ඉතින් අපි try කරලා බලමු එක font එකක් මෙන්න මේ විදිහට ලස්සන එකක්. Here we go. ඉතින් මෙන්න මේ විදිහට මම font එක වෙනස් කරගත්තා. වෙනස් කරපු font එක මට මෙන්න මේ size එක චුට්ටක් වැඩි කරගන්න ඕනේ. ඉතින් මම size එක වැඩි කරගන්නේ මෙන්න මෙතන තියෙන icon එකේ. මෙතන ඔයාලට පේනවා ඇති increase font size කියලා. මෙන්න මේ increase font size එක අපි click කරාම ඔයාලට පේනවා ඇති. අපි type කරගත්ත text එක එන්න විශාල වෙනවා. ඒ වගේම එහා පැත්තේ තියෙනවා තව icon එකක්. ඒකේ තියෙන්නේ decrease font size කියලා. මේ decrease font size එක අපි click කරාම ඔව් ඒක අපිට පුළුවන් මෙන්න මේ විදියට decrease කරගන්න. හරි ඔයාලට පේනවා ඇති මම මේ increase කරගත්ත text එක සම්පූර්ණයෙන්ම තියන්නේ simple letters වලින්. ඉතින් මම මේ case එක චුට්ටක් වෙනස් කරගන්න ඕනේ. මම මේ subscribe කියන එකේ S අකුර capital වෙලා ඒ වගේම creative art LK කියන එක capital letters වලින්ම විතරක් එන්න ඕනේ. කොහොමද ඒක කරන්නේ? ඉතින් අපිට අවශ්‍ය නැහැ මේ simple capital නැවත වාරයක් caps lock on කර කර type කරන්න. අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන change case කියන drop down එක select කරලා මෙන්න මෙතන තියෙන cases ටික change කරලා capital symbols වෙනස් කරගන්න. මෙන්න මෙතන ඉස්සෙල්ලාම අපිට පේනවා sentence case කියලා. එතකොට sentence case එකේදී අපිට වෙන්නේ පළවෙනි අකුර capital වෙලා ඉතුරු ඊළඟ හැම text එකක්ම simple විදිහට තමයි අපිට appear වෙන්නේ. ඉතින් ඊළඟට තියෙනවා අපිට lower case එකේදී තනිකරම simple letters තමයි අපිට appear වෙන්නේ. ඒ වගේම upper case එකේදී capital letters විතරයි. ඒකට පල්ලෙහින් තියෙනවා අපිට capitalize each word. ඒ කියන්නේ අපිට text කරන හැම word එකකම පළවෙනි අකුර capital letter එකක් විදිහට අපිට මෙන්න මේකෙන් choose කරගන්න පුළුවන්. ඒ වගේම අන්තිම එක තමයි toggle case. toggle case එකේදී පළවෙනි letter එක simple වෙලා අනිත් අකුරු ටික capital වෙනවා. ඉතින් ওই විදිහට තමයි change case menu එකේදී ප්‍රධාන වශයෙන් කරගන්න පුළුවන්. ඉතින් දැන් මට ඕනේ මෙන්න මේ creative art LK කියන එක තනිකරම upper case එකක් විදිහට අරගන්න. මෙන්න මේ විදිහටම choose කරාන් පස්සේ boom creative art LK තනිකරම capital letters වලින් අපිට appear වුණා. ඒ වගේම මෙන්න මෙතනදී subscribe කියන එක මට ඕනේ S අකුර capital කරගන්න. ඉතින් ඒකදී අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මෙතන තියෙන sentence case කියන එක. මම ඒකට ක්ලික් කරනවා මෙන්න මේ විදිහට subscribe on කියන එක S අකුර capital letter එකක් වුණා වලට
පේනවා ඇති. ඒ විතරක් නෙමෙයි මට දැන් මේ subscribe කියන එක චුට්ටක් ඕනේ bold කරගන්න. bold කරගත්තා වගේම creative word කියන එකේ යටින් ඉරක් වගේම on කියන එක පොඩ්ඩක් ඇලේට වගේ අරගන්න ඕනේ. ඒක මට කරගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන font එක යට තියෙන මෙන්න මේ චූටි icons තුනේ අපිට ඒ වැඩ තුනම කරගන්න පුළුවන්. ඉතින් මම මේ subscribe කියන letter එක චුට්ටක් select කරලා මම bold කියන icon එක උඩ මෙන්න මේ විදිහට click කරනවා. click කරපු ගමන් ඔයාලට පේනවා ඇති අපේ font එක චුට්ටක් bold වෙලා තමයි පේන්නේ. ඒ වගේම තමයි මට මේ on කියන එක චුට්ටක් italic වෙන්න ඕනේ. ඉතින් ඒ හින්දා මම යනවා මෙතන italic button එකට ගිහලා ඒක උඩ click කරාම මෙන්න මේ විදිහට ඒක චුට්ටක් italic වුණා. ඒ විතරක් නෙමෙයි creative word LK කියන එක මට ඕනේ underline කරගන්න. මෙන්න මේ විදිහට එහා පැත්තේ තියෙන icon එකෙන් underline කරගන්නවා. මේ විදිහට. හරි මම තව චූටි එක්සැම්පල් එකක් ඔයාලට දෙන්නම්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති අන්ඩර්ලයින් වෙලා බෝල්ඩ් වෙලා ඒ වගේම ඉටලික් වෙලා මම මේ ටයිප් කරපු ටෙක්ස්ට් එක. නමුත් මට මේ ටෙක්ස්ට් එක අන්ඩර්ලයින් වෙන්නවත් බෝල්ඩ් වෙන්නවත් ඉටලික් වෙන්නවත් අවශ්‍ය නැහැ. කොහොමද අපි මේ ඇඩ් වෙච්ච අයින් කරගන්නේ? හරිම ලේසි. අපි ඇඩ් කරා වගේම අපි යනවා මෙන්න මෙතන තියෙන icons ටික ඔයාලට පේනවා ඇති මේ icon උඩ highlight වෙලා. ඉතින් මේ highlight වෙලා කියන එකෙන් අදහස් වෙන්නේ අපි මෙන්න මේ icons use කරලා තියෙනවා කියන එක. ඉතින් අපිට මේක use කරන්න ඕන නැත්නම් අපිට පුළුවන් ඒක උඩ click කරාම මෙන්න මේ විදිහට bold එක නැති කරගන්න, ඒ වගේම italic එක නැති කරගන්න, ඒ වගේම underline එක නැති කරගන්නත්. ඉතින් මම මේ ටෙක්ස්ට් එක ගත්තේ ඔයාලට චූටි එක්සැම්පල් එකක් දෙන්න. ඔයාලට පේනවා මෙතන unlike කියන එක. මෙතන මේ ටෙක්ස්ට් එකට අපි ලියාගත්තු ටෙක්ස්ට් එකට මෙන්න මේ වර්ඩ් එක චුට්ටක් මැච් වෙන්නේ නැහැ වගේනේ. මට ඕනේ මේ වර්ඩ් එක කට් කරලා දාන්න. අපිට පුළුවන් just delete button එක ඕබලා delete කරලා දාන්න. නමුත් මේක ඔයාලට කියලා දෙන්න ඕනේ හින්දා මම මේක මේ විදිහට කපන්නම්. මෙන්න මේ icon එකකින් වෙන්නේ අපිට ඕන නැති වචනයක් මේ විදිහට කැපීමේ හැකියාවක් තියෙනවා කියලා පෙන්වන්න. right අපි ඒ බටන් එක ගැනත් ඉගෙන ගත්තා. ඊළඟට තියෙන බටන් එක ගැනත් අපි පුංචි හැඳින්වීමක් කරන්න. right එහා පැත්තේ තියෙන මෙන්න මේ චූටි අයිකන් දෙකත් ඔයාලට එදිනදා ජීවිතේදී හම්බ වෙනවා. විභාග ප්‍රශ්න පත්‍රවලදී ගණිතය විද්‍යාව වගේ අපිට මෙන්න මේ සයන්ස් දෙක අනිවාර්යයෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ පළවෙනි සයින් එක ගත්තොත් අපිට මෙන්න මේ විදිහට තමයි normally use වෙන්නේ. ඒකට අපි කියනවා subscript කියලා. ඒ වගේම එහා පැත්තේ තියෙන icon එකත් මෙන්න මේ විදිහට තමයි අපිට appear වෙන්නේ, අපිට එදිනදා ජීවිතේදී හම්බ වෙන්නේ. ඉතින් ඒකට අපි කියනවා superscript කියලා. හරි අපි බලමු මෙන්න මේ subscript සහ superscript කොහොමද word එකේ ඇතුලේ type කරගන්නේ කියලා. මම මෙන්න මේ විදිහට type කරනවා CO2 කියලා. CO2 එක මේ විදිහට නෙමෙයි අපි normally දකින්නේ. ඉතින් 2 කියන එක මට ඕනේ subscript කරගන්න. subscript කරගන්න නම් මෙන්න මේ icon එක තමයි click කරන්න ඕනේ. ඒ icon එක click කරපුව ගමන් yes. ඊළඟට අපි බලමු කොහොමද අපි superscript එක type කරගන්නේ කියලා. මම මෙන්න මේ විදිහට type කරන්න පොඩි example එකක් විදිහට ඔයාලට. මෙන්න මේ විදිහට දෙකේ ඉලක්කම highlight කරලා මම යනවා superscript icon එක ගාවට ගිහිල්ලා මම ඒක උඩ click කරනවා. boom. ඉතින් මෙන්න මේ විදිහට තමයි word එකකින් superscript subscript අපි ඉගෙන ගත්තේ. හරි අපිට දැන් මෙන්න මේ දෙකේ ඉලක්කම චුට්ටක් පොඩි කරගන්න ඕනේ. කොහොමද අපි ඒක කරගන්නේ? මෙන්න මේ විදිහට දෙකේ ඉලක්කම උඩින් highlight කරාම ඔයාලට පේනවා ඇති appear වෙනවා මෙන්න මේ විදිහට mini toolbar එකක්. මේකට mini toolbar එක වගේම floating toolbar කියලා ගොඩක් කට්ටිය කියනවා. ඉතින් මේ mini toolbar එකනොත් අපිට පුළුවන් මෙන්න මේකේ font size එක අඩු වැඩි කරගන්න කොහොමද වෙන්න ඕනේ කියලා. මම 24කට වගේ 22කට වගේ දාන්න. මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් මේ mini toolbar එහෙම නැත්නම් floating toolbar එක ගැන කිව්වොත් එහෙම මේකෙදි අපිට font group එක ඒ වගේම paragraph group එක මම ඉස්සරහට වලට කියලා දෙන්නම්. මොනවද අපිට paragraph group එකේදී කරගන්න පුළුවන් කියලා. දැනට basically අපි idea එකක් ගමු. මෙන්න මේ floating toolbar එක එහෙම නැත්නම් mini toolbar එක හැදිලා තියෙන්නේ font සහ paragraph කියන දෙකේ combination එකක් විදිහට කියලා. ඊළඟ බටන් එක text effect බටන් එක. text effect එක උඩ අපි මෙන්න මේ විදිහට click කරාම අපිට පුළුවන් ගොඩක් font ඒ වගේම font style ඒ වගේම ඒ font style එකට අදාළ අපිට පුළුවන් outline color එකක් දෙන්න. ඒ වගේම shadow එකක්, reflection එකක්, glow එකක් වගේ දේවලුත් මෙන්න මේ text effect එක හරහා දෙන්න පුළුවන්. හරි අපි බලමු මේ creative word LK කියන word එක උඩ අපි select කරලා කොහොමද මේ text effect එක දාගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ මගේ mouse point එක මෙන්න මේ විදිහට මේ templates වල
වල උඩ ගෙනියද්දී අපේ highlight කරගත්ත word එක මෙන්න මේ විදිහට change වෙනවා. අපිට පුළුවන් ඕනේ නම් මෙන්න මේ template එක use කරන්න. ඒ වගේම ඒ use කරපු template එකට අදාළව අපිට පුළුවන් outline color එකක් දෙන්න. ඒ වගේම shadow එකක්, ඒ වගේම reflection එකක්, glow එකක් වගේ දේවල් දෙන්න පුළුවන්. මම දැනට මේ template එක උඩ click කරලා ඕකේ කරනවා. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ බටන් එක ගැන කතා කරන්න. මේ බටන් එකේදී අපිට පුළුවන් ටෙක්ස්ට් එකක් highlight කරන්න. හරි එහෙනම් අපි මේ ටෙක්ස්ට් highlight එක try කරලා බලමු. මෙන්න මේ like කියන word එකට. like කියන word එක උඩ මම select කරා. මම යනවා ටෙක්ස්ට් highlight word එක උඩ මෙන්න මේ විදිහට click කරපු ගමන් මේ විදිහට අපේ color එක change වෙනවා. ඉතින් මේ බටන් එකේ උඩ click කරාම අපිට ආවේ standard highlight color එක. නමුත් අපිට ඕන නම් වෙනත් color එකකින් highlight කරගන්න අපි මොකද්ද කරන්නේ? අපි යමු මෙන්න මෙතන තියෙන drop down icon එකට. ඒක උඩ click කරාම අපිට පුළුවන් අපිට ඕන කරන color එකක් මෙතනින් තෝරලා දෙන්න. ඒ වගේම මෙතන ඔයාලට පේනද no colors කියලා. ඒ කියන්නේ color එක අපිට remove කරගන්න පුළුවන් කියන එක තමයි. highlight color එකට එහා පැත්තේ ඔයාලට පේනවා ඇති font color change කරන්න පුළුවන් icon එක. ඉතින් මේ font color change කරගන්න ඕන නම් අපි මෙන්න මේ විදිහට අපේ word එක උඩ click කරලා අපිට අවශ්‍ය කරන color එක choose කරලා දෙන්න පුළුවන්. මෙන්න මේව තමයි ඉතින් අද අපේ text formatting video episode එක අරගෙන ආවේ. හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට ගොඩක් කැමති වෙයි කියලා. ඒ වගේම ඔයාලගේ අදහස් comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා දැනටමත් අපිව subscribe කරලා නැත්නම් දැම්ම කියන subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙනතුරු මම sign out වෙනවා. මම සෙන්